ආදරණීය විශ්ව මවුනි, රාත්‍රී නින්දට ගිය මට ඔබ වහන්සේ මේ හිමිදිරි උදෑසන අලුත් දවසක් මට උදා කර දුන්නා. ඔබ වහන්සේ උදා කර දුන් මේ සුබ දවස මා ඉතාමත් සතුටින් බාරගනිමි. මාගේ ආදරණීය විශ්ව මවුනි, මා ඔබ කෙරෙහි මහත් වූ විශ්වාසයෙන් ජීවිතය ගත කරන්නෙමි. මාගේ ධනාත්මක සිතුවිලි මා විශ්වයට මුදා හරිමි. විශ්වයේ ධනාත්මක කිරණ මා ස්පර්ශ කර විශ්ව මාතාවගේ ඒ ආශිර්වාදයෙන් අද ලබා දුන් මේ දවසේ සියලු කටයුතු මට සාර්ථක කරගන්න මාගේ විශ්ව මවුනි මට ශක්තිය දෙන්න, මාහට ආශිර්වාද කරන්න. සුළඟේ හඬ, ගහකොළ සෙලවෙන සිහින් හඬ, ජලයේ සිහින් හඬ මට භාවනාවක් වැනිය. මාගේ විශ්ව මවුනි, මේ විශ්වය මහා පුදුමාකාර ලෙස මා දකිමි. මන්ද මා ජීවත් වන හැම තප්පරේම එය විශ්වයත් එක්ක බැඳුණු බව මට සිහියට නැගෙනවා. එවන් ජීවිතයක් මා විශ්වයත් සමග ගත කරන්නේ නම් මේ විශ්වයේ ධනාත්මක කිරණ මා නිරතුරුවම ස්පර්ශ කරනවා. ආදරණීය විශ්ව මවුනි, අද දවසේ මට ලබා දුන් මේ සුබ දවස සතුටින් ගත කිරීමටත් මාගේ කරන කියන රැකී රක්ෂා කටයුතු ව්‍යාපාර දියුණු කරගන්නටත් අත මිට සරුයි. මා යම් තාක් දුරට පෙළෙන ණය බරින් දුක් කරදර වලින් මිදෙන්නටත් මට මාර්ගයක් පෙන්වනු මැනවි.